අලි හතක් බිලිගත් ජල කඳක්. සුළඟින් වැහෙන කොළඹ. ISIS ගැන හොයන පොලිස්. කමිටුවක් පත් කරලා තියෙනවා මේ සම්බන්ධයෙන් විමර්ශ කරන්න යන්න. Wi-Fi ප්‍රශ්නෙට තිත. ස්ටාර්ලින්ක් ගෙනාවම කොළඹින් පිට Wi-Fi ප්‍රශ්නේ විසඳෙනවා. සටනෙට බට පොහොට්ටුව. මාතර මවකට රෝහල දුන් කින්දර. දරුවා නැති වෙලයි කියලා පෙන්නන්න තෝ මන්නේ වල දැම්මයි කියනවා. තාත්තට යව පෙන්නලත් නෑ. ඇසිල්ලක නොසැලකිල්ල. ගින්නේ දැවෙන අසල්වැසියා. හරින්ගෙන් වැරෙන් පහරක්. ක්‍රිකට් විනාශ කරන්නත් හඳපු කණ්ඩායම ආයෙත් ඇක්ටිවේට් වෙලා තියෙන ඒ චෝදනා කරන කණ්ඩායම තමයි එකම නාලිකාවකුත් අල්ලගෙන ඒක කරන්නේ. අත දෙරණ 6:55.